නොනින්දත් මරණින්දත් හුරු වෙච්චි. ඒ හින්දා තනිද්දත් කලින්දත් ගැන නෑ ඒ තරම්ම නිච්චි. ප්‍රශංසා නින්දා මේ සංසාරේ ඇවිද්දා භව තණ්හාවේ පැවිද්දා මුන්ට තාම නොතේරිච්චි. සමහරු මස් කෑව කට අපේ ගිනුමට බැර වෙන්න අපේ මොලේ තිබ්බේ අතේ ආස නෑ කොතනකවත් කොර වෙන්න. නේ පොතෙන් කපන් තිබ්බත් අපි ගැහුව පොරවෙන්ම. කාලය කිව්ව ඇති දැන් උඹ සොබා දහමට බර වෙන්න. මේ කොහෙද මම කවුද දන්නේ ඔහේ දුවන වාලු. රස දන්නේ දිව විඳපු දුකයි කියයි පෙන හලු. අතීතේ සුන්දර හරිම ඒක අමතක කරනු බැරිම දෙමාපියන් සහෝදරයන් යාළුවෝ. කාලයක් ගෙව මමත් කැරෙමු. මිනිස්සු ඇල්ගොරිතම් එක මුන්ගේ වාසියට හැරෙනවා. තව කෙනෙක්ගේ වේදනාවක් අඩු වැඩියෙන් අපිට දැනෙනවා. කෙරෙන්න ඕන දේවල් කෙරෙනවා. ආදරේ කරපන් මිනිස්සුන්ට මොකද කියලා කිව්වොත් උන් හරි ඉක්මනට මැරෙනවා. වතුර මොක වුණත් පනිනවා හුරු පීනලා ගෙලිලා මාසේ පඩිය සොච්ච මෑ ගත්ත මං නැහිලා නැහිලා මේකේ තැලිලා පෙල්ලිලා හුරුනා ලද සතුටු වෙන්නත් හරිම ප්‍රගුණ කළා කිසි දෙයකට නෑ ඇලිලා ගැලිලා. නෙත් දෙකින් කතා කර එක පැත්තකින් කලාබර එක පැත්තකින් දඩබර මේ අත්දැකීම් ගොඩබර හිතේ තියෙන දේවල් ලිව්වේ ඉඳීද දන්න මං හෙට මට කිසිම දෙයක් එපා මේ හැමදේම දෙන්න මල්ලිට. පැවසුවොතින් මම ඇත්තම සලකනවා උපරිම අයලාගේ නමට මුළු පැත්තම. එක වර්ග පක්ෂීන් වැහුවා එකම අත්තෙම මං හෙට ඉන්න අස නෑ මේ අද ඉන්න තත්ත්වෙම. මඩවලක ජීවිත විටින් විට කැලැත් වෙන ජීවත් වෙන මේ ගෙවෙන මොහොතේදී පැවැත්වෙන අකමැත්තෙන් නෙවෙයි මා ඉතාමත්ම කැමැත්තෙන් එක අතකින් බැලුවම ඒ මෝඩයකින් මමත් හෙන. ජේ. තෙමි පරේ ඇයි ආවේ මං ඇයි ආවේ නෑන් දෙවියන් බරේ සංසාරේ ඇයි.